සුබ දවසක් යාළුවනේ. අද මම ඕගලන්ට අලුත් Flutter lesson එකක් සමගයි මගේ channel එකට ආවේ. අද මම ඕගලන්ට Flutter වල Firebase වල අපි නවත්තපු තැනේ සිට පටන් ගන්නයි සූදානම්. Firebase වල අද Google Authentication එකක් කරන ආකාරය අද ඕගලන්ට කියලා දෙන්නම් දැන්. මේකට අපි console firebase.google.com එකට ගිහිලා authentication ගිහිලා sign in method ගිහිලා අපි Google කියන එක enable කරන්න ඕනේ. ඊට පස්සේ save කරන්න ඕනේ මේ විදියට. හරි, දැන් අපිට Google authentication එකක් කරන්න පුළුවන්. අපි දැන් බලමු code එකේ මේක implement කරගන්න ආකාරය. හරි, දැන් අපි බලමු Google authentication එකක් කරගන්න ආකාරය. මේ code එක අපේ කලින් කරපු code එක ඇතුලේ. අපි දැන් මෙතන අලුත් method එකක් හදමු. void sign in with Google කියලා මේක async කරමු. ඊට පස්සේ ඒක ඇතුලේ ඉස්සෙල්ලාම final Google sign in account එකක් හදමු. account කියලා මේක සමාන කරමු await Google sign in Google sign in dot sign in වලට await Google sign in dot sign in වලට මේක equal කරගමු. ඊට පස්සේ තව final Google sign in authentication එකක් හදමු. authentication කියලා මේක සමාන කරමු await account dot authentication වලට. හරි, ඊළඟට final Google auth credential එකක් හදමු. credential කියලා මේක සමාන කරමු Google auth provider dot credential කියලා දෙමු. ඉස්සෙල්ලා මේකේ ID token එක දෙමු. authentication dot ID token කියලා. හරි, ඊට පස්සේ access token එකක් දෙමු. authentication dot access token කියලා. ඊට පස්සේ final user credential එකක් හදමු. auth result කියලා මේක සමාන කරමු await auth dot sign in with credential කියන එකට. මේකට අපේ credential එක pass කරමු මේ විදියට. ඊළඟට final user කෙනෙක් හදමු. user කියලා මේක සමාන කරමු auth result dot user. ඊට පස්සේ අපි if එකක් දාමු user not equals to null and then user dot is anonymous equals to false නම් set state එකක් දෙමු. ඒකේ status එක කියමු sign in with Google කියලා. එහෙම නැත්නම් else එකේ දෙමු status එක sign Google sign in failed කියලා. ඒක දැන් අපි කට් කරලා set state එකක් ඇතුලේ දාමු මේ විදියට.
හරි. දැන් අපි ඊළඟ දේ තමයි අපේ රේස් බටන් එක හදන්න ඕනේ. අපි මේ රේස් බටන් එක මෙතනින් කට් කරලා මේ රෝ එක අයින් කරලා රේස් බටන් එක දාලා තව රේස් බටන් එකක් හදමු. sign in with Google කියලා මොන් ප්‍රෙස් එකක් දීලා child එකට text එකක් දෙමු. sign in with Google කියලා. හරි. දැන් මේක අපි save කරලා මේක run කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරි. දැන් මේ තියෙන අපේ application එක තමයි. අපි දැන් මේකේ sign out button එක, sign in anonymous button එක සහ sign in with Google button එකක් දීලා තියෙනවා. දැන් අපි බලමු sign in with Google ඔබලා මොකද වෙන්නේ කියලා. දැන් අපිට පේනවා signed in with Google successfully කියලා වැටෙනවා. ඒ කියන්නේ අපේ Google sign in එක successful. අපි දැන් ගිහිල්ලා බලමු අපේ authentication එකේ මොකද වෙලා තියෙන්නේ කියලා. ඒකේ පෙන්නනවා අපේ Gmail address එකක් එක්ක authenticated එකක් වුණ වෙලාවක් පෙන්නනවා. අද දවසේ වුණා කියලා පෙන්නනවා. මේ කියන්නේ අපේ authentication එක වැඩ කියන එක තමයි මේ කියන්නේ. අපි දැනට authentication කරන විදියක් ඉගෙන ගත්තා Flutter වල Firebase use කරලා. අපිට දැන් පුළුවන් sign out වෙන්න, sign in anonymous වෙන්න, sign out වෙන්න, sign in with Google වෙන්න. මේ විදිහට තමයි අපේ app එක වැඩ කරන්නේ. මම අද පාඩමෙන් ඔයගොල්ලන්ට කියලා දුන්න බලාපොරොත්තු වෙන දේ හරියටම කියලා දුන්නා. මට බලාපොරොත්තු තිබ්බේ Google sign in එකක් කියලා දෙන්න තමයි. ඒක අද ඔයගොල්ලන්ට හොඳට කියලා දුන්නා. ඒක නිසා අද පාඩම දැන් අවසන්. තවත් පාඩමකින් නැවත Firebase පාඩමකින් නැවත මම ඔයගොල්ලන් හම්බෙන්න එනවා. එතකන් goodbye guys and please take care.